ගලක් වගේ තේන මූණ මලක් කරනවා, මලක් කරපු මූණ සඳක් වගේ දිලෙනවා. දහස් ගණන් මූණු වෙනස් කරලා තියෙනවා, මගේ මේකප් එක රූප රාමු වලින් පේනවා. ගලක් වගේ පේන මූණ මලක් කරනවා, මලක් කරපු මූණ සඳක් වගේ දිලෙනවා. දහස් ගණන් මූණු වෙනස් කරලා තියෙනවා, මගේ මේකප් එක රූප රාමු වලින් පේනවා. මගේ මේකප් එක රූප රාමු වලින් පේනවා. ලස්සන තරුණියන් මාළු කර පෙන්නනවා, වයසක අම්මලා තරුණියන් කරනවා. ලස්සන නළුවන් මැරවරු කරලා තියෙනවා, පුංචි තිරෙත් සිනමාවෙත් මාව දන්නවා. ගලක් වගේ තියෙන මූණ මලක් කරනවා, මලක් කරපු මූණ සඳක් වගේ දිලෙනවා. දහස් ගණන් මූණු වෙනස් කරලා තියෙනවා, මගේ මේකප් එක රූප රාමු වලින් පේනවා. මගේ මේකප් එක රූප රාමු වලින් පේනවා. බාල තරුණ මාළු නෑනේ වෙනසක් කියලා, කැමරාවට මූණ දෙන්න කලින් ඇවිල්ලා මගේ අතින් මේකප් කර ඇඩ වැඩවිලා මගේ කාමරයෙන් පිට වෙන්නේ ආසිරි පතලා. ගලක් වගේ පේන මූණ මලක් කරනවා, මලක් කරපු මූණ සඳක් වගේ දිලෙනවා. දහස් ගණන් මූණු වෙනස් කරලා තියෙනවා, මගේ මේකප් එක රූප රාමු වලින් පේනවා. ගලක් වගේ තියෙන මූණ මලක් කරනවා, මලක් කරපු මූණ සඳක් වගේ දිලෙනවා. දහස් ගණන් මූණු වෙනස් කරලා තියෙනවා, මගේ මේකප් එක රූප රාමු වලින් පේනවා. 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 මගේ මේකප් එක රූප රාමු වලින් පේනවා..